සුබ දවසක් වේවා යාළුවනේ. මේ අද ඔයාලට මම පෙන්නන්නේ අලුත් අමුතු හැඩේ ඩිසයින් එක ෆයිබර් ටැංකියක් හදන විදිහ. මම අපි ඒකට මේ ගහ ෆ්ලැට් ෂීට් එක තියෙන්නේ යාළුවනේ. ෆ්ලැට් ෂීට් එක එකතු කරලා තමයි ටැංකිය හදලා තියෙන්නේ. මුලින්ම ෆ්ලැට් ෂීට් එක ගහන්නේ මේ MDF board එකක් උඩ තමයි ෆ්ලැට් ෂීට් එක වැක්ස් කරලා අරන් ගහන්නේ. මේ පේන්නේ ඔයාලට අපි මේ ෆ්ලැට් ෂීට් ගහපු ඒවා තියෙන්නේ. මේවා ඒ හැඩ කපලා තමයි අපි ඒ ටැංකිය හදන්නේ. ඒ හදලා මේකට දාලා තියෙන ලැමිනේෂන් අපි මැට් මේකට 9ක් දාලා තියෙනවා. CSM 6යි රෝවින් 3යි. එතකොට ඒ ගානම තමයි ජොයින්ට් එකටත් දාන්නේ. මේ අපි ගහ ෆ්ලැට් ෂීට් එකක් මේ තියෙන යාළුවනේ. මේ වගේ කපලා තමයි එක එක ඩිසයින් හදන්නේ. මේ ෆ්ලැට් ෂීට් එක මුලින්ම ගාන්න කලින් අපි ජෙල් කෝට් ගානවනේ. ටැංකිය පාට යාළුවනේ ඉල්ලා තිබුණේ මේ අලු පාට. ඒක තාම මේ ගාලා තියෙන මෙතන. ඊට පස්සේ අපිට ඕන අවුට්ලයින් එකට මාස්කින් ටේප් එකක් හරි මොකක් හරි කමන්නේ ටේප්.